අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. ලෝකයේ වැඩිම දෙනෙක් නරඹන සිංහලෙන් උගන්වන ශ්‍රී ලාංකික අපේ අම්මා YouTube channel එක සමග ඔබත් එක්වන්නට නම් අපේ අම්මා channel එකේ subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. අපේ අම්මා fansලා හුඟක් දෙනෙක් මට කියලා එවලා තිබුණා YouTube එකේ සිංහලෙන් ජාඩි දාන වීඩියෝස් කිහිපයක් තිබුණා. ඒ වුණාට අපේ අම්මගේ ක්‍රමය, අපේ අම්මා හදන ක්‍රමය කියලා දෙන්න කියලා. අද මම ඔයාලට විද්‍යාත්මක සංයුතියට අනුව මේ ජාඩි ටික හරියට හදාගන්න හැටි කියලා දෙනවා. ඒ විතරක් නෙමෙයි ජාඩි හදන එක සමහරුන්ට ටිකක් අමාරුයි. මොකද දන්නේ නැතුව මේක කරොත් පණුව ගහනවා, එහෙම නැත්නම් පුස්ස අල්ලනවා. මේ කිසි දෙයක් නැතුව ඔයාලට කිසි කරදරයක් නැතුව ලේසියෙන් හදාගන්න නියම ශාස්ත්‍රය අද ඔයාලට කියලා දෙනවා. අද මම කියලා දෙන ප්‍රමාණයන් සහ ඒ ටිප්ස් අනුව ඔයාලා මේක හරියට කරොත් ව්‍යාපාරයක් උනත් කරන්න පුළුවන්. සීත රටක ඉන්න කෙනෙක්ට උනත් මේ විදිහට හදාගන්න පුළුවන්. ඉස්සෙල්ලම අපි බලමු මේ ජාඩි කියන වචනේ තේරුමයි මේ වචනේ අපිට කොහොමද ආවේ කියලා. මම ඉතින් ගුරුතුමියක් නේ. ඒ නිසා මගේ පුරුදු විදියට මම හැම දෙයක්ම හැමෝටම විස්තරාත්මකව කියලා දෙනවා. දෙමළ භාෂාවෙන් ජාඩි කියලා කියනවා කටලොකු වාචනයට. ඒ වගේමයි අපි සිංහලෙන් පියන කියන්නේ. සමහරව පියන කියන එකට සිංහලෙන් කියන්නේ මූඩි කියලා. මූඩිය කියලා. මූඩිය කියලා කියන්නේ දෙමළ වචනයක්. එතකොට අපි අර කියන්නේ කතාවට ජාඩියට මූඩිය වගේ කියලා. ඒ කියන්නේ දෙකම එකට ගැලපෙනවා. ඉතින් මේ ජාඩි කියන වචනේ කටලොකු වාජනය කියන එක තමයි මේකේ තේරුම. හැබැයි දෙමළ භාෂාවේ ජාඩි කියන වචනෙට සාඩි කියලාත් කියනවා. ඒ වුණාට සාඩි කියන වචනේ ජාඩි කියන වචනේ දෙකම පාවිච්චි කරනවා. ඉස්සර කාලේ මිනිසුන් මේ වගේ කටලොකු වාචනයක ලුණු ගොරක දාලා මාළු දැම්මා. හැබැයි එයාලා දැම්මේ ලී වලින් හදපු කටලොකු පීප්පවල. මීන් කියන්නේ දෙමළෙන් මාළු වලට. කටලොකු වාචනයක ලුණු ගොරක දාලා මාළු දාන එකට මීන් ජාඩි පොඩරද කියලා කියනවා. කාලයක් ගිහිල්ලා මේ සාම්ප්‍රදායික ක්‍රමයට මාළු කල් තබා ගන්නා ක්‍රමයට මිනිස්සු ජාඩි කියලා කියන්න නිකම්ම පුරුදු වුණා. දැන් මේ ජාඩි දාන්න කුඹලාවෝ, බලයෝ, හුරුල්ලෝ, කෙලවල්ලෝ මේ වගේ මාළු අරගන්නවා. එහෙනම් අපි බලමු ජාඩි දානකොට අපි මොනවද දැනගන්න ඕනේ විශේෂ දේවල් කියලා. ජාඩි දානකොට තියෙන ප්‍රධානම දේ තමයි මේ මාළු ටික නරක් වෙන්නේ නැතුව කොහොමද තියාගන්න කියන එක. සාමාන්‍යයෙන් මාළු නරක් වෙන්න ප්‍රධාන කාරණා තුනක් තියෙනවා. 1. මාළුන්ගේ බොකු, කරමල්, හම. මේ තුනේම ඉන්න ක්ෂුද්‍ර ජීවීන් ක්‍රියාත්මක වෙලා මාළු නරක් වෙන්න පුළුවන්. 2. මාළුන්ගේ ඇඟේම තියෙනවා මාළුන්ගේ ජීව ක්‍රියාවලිය සිදු කරන එන්සයිම. දැනගන්න ඕනේ. මාළු මැරුණට පස්සෙත් ඒ එන්සයිම පාලනයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ එන්සයිම දිගටම ක්‍රියා කරනවා. එන්සයිම නිසා මාළු කුණු වෙනවා. 3 තමයි මාළුන්ගේ ඇඟේ තියෙන තෙල් වර්ග ඔක්සිජන් සමග එකතු වෙලා මාළු නරක් වෙනවා. මාළු කුණු වෙනවා. ඔන්න ප්‍රධාන කාරණා 3. මේ ක්‍රියාවලින් තුනම සිදු වෙන්න ඔක්සිජන් සහ ජලය අවශ්‍යයි. දැන් තේරෙනව නේද? මෙන්න මේ කියපු ක්‍රම තුනට මාළු නරක් වෙන්නේ ඔක්සිජන් සහ ජලය තිබුණොත්. එහෙනම් මේ මාළු ජාඩි දානකොට අපි දැනගත යුතු ප්‍රධානම දේ තමයි මේ මාළු වලට මේ ඔක්සිජන් සහ ජලය සම්බන්ධ නොවන විදියට කටයුතු කිරීම. අන්න ඒක තමයි විද්‍යාත්මක ක්‍රමයට මම ඔයාලට කියලා දෙන්නේ. සාමාන්‍යයෙන් ජාඩි වල නියම රස සුවඳ එන්න මාස 3ක් හරියටම තියෙන්න ඕනේ. අද මම ඔයාලට පෙන්නන්නේ මාස 4කට කලින් කරපු ජාඩි එකක්. ඇත්තටම මේක හරිම සුවඳයි. මතක තියාගන්න අපි ගේන ගොරකවල සමහර විට වැලි තියෙන්න පුළුවන්. මොකද බිම එහෙම දාලානේ වේලන්නේ. ඒ නිසා ජාඩි දාන දවසට කලින් දවසකදී ඔයාලා මේ ගොරක ටික හොඳට හොදලා ඒවයි වැලි තියෙනවා නම් ඉවත් කරලා හොඳට කෑලි කපලා වේලලා තියාගන්න ඕනේ. මේක තමයි ජාඩි දානකොට අපි කරන්න ඕනේ පළවෙනි දේ. සමහර විට ඔයාලා දන්නවද දන්නේ? සමහරු දුමේ තියලා දුම් ගහලත් ගොරක වේලනවා. එහෙම වුණාම මේ ගොරකවල දැලි අඟුරු තියෙන්න පුළුවන්. ඒවා අපේ ජාඩියකට අවශ්‍ය නැහැ. ඒ නිසා ඒවත් හොඳට හොදලා වේල ගන්න ඕනේ. ගොරක එකතු කරගන්න කලින් ඒවයි තෙත නැතුව තියෙනවා නම් හොඳයි. නැත්තම් සමහර විට පුස් ගන්නත් ඉඩ තියෙනවා. එහෙනම් අපි බලමු මොනවද වුණ වෙන්නේ කියලා.
මං අද ඔයාලට කියලා දෙන්නේ මේ ජාඩි එකේ සුවඳයි රසයි නියම විදියට හදාගන්න හැටිනේ. ඒ නිසා මාළු කිලෝ එකකට ගොරක ග්‍රෑම් 100යි කැටලුණු ග්‍රෑම් 300යි අවශ්‍යයි. මේ ප්‍රමාණයෙන් එහා මෙහා වුණොත් අපිට අවශ්‍ය කරන අර නියම රසය එහා මෙහා වෙන්න පුළුවන්. මුලින්ම අපි මාළු ටික හොඳට හොදලා බොකු, කොරපොතු, කරමල් මේ සේරම අයින් කරලා හොඳට හොද ගන්නවා. මේ මාළු වල බොක්කු, ඔලුව, වලිග, කරමල් මේ සේරම අයින් කරාට පස්සේ ග්‍රෑම් 750යි මට හම්බ වුණේ. මාළු ග්‍රෑම් 750ට ගොරක ග්‍රෑම් 75ක් කරගන්නවා. ඊට පස්සේ අපි දාන බෝතලේ හරි අපි දාන ඇතිලේ හරි ප්‍රමාණයට දාන්න පුළුවන් විදියට කෑලි කපා ගන්නවා. ඊට පස්සේ 10%ක ලුණු වතුර මිශ්‍රණයක් හදා ගන්න ඕනේ. 10%ක මිශ්‍රණයක් කියලා කියන්නේ වතුර ලීටරයකට ලුණු කැට ග්‍රෑම් 100ක්. මේ දෙක දාලා හොඳට දිය කරලා ද්‍රාවණයක් හදා ගන්න ඕනේ. දැන් හොදලා කපාගත්තු මාළු ටික ඒ ද්‍රාවණයේ දාලා විනාඩි 10ක් තියෙනවා. අර මං කලින් කිව්වේ වතුරයි ඔක්සිජනුයි එකතු වුණාම මාළු නරක් වෙනවා කියලා. අන්නේ දෙක එකතු වෙන්නේ නැති වෙන්න තමයි මේ ලුණු වතුරේ විනාඩි 10ක් දාලා තියන්නේ. මාළු එක විනාඩි 10ක් මේකේ පෙඟෙනකොට අනිත් ටික අපි ලෑස්ති කරගන්න ඕනේ. ඊළඟට ලුණු ගොරකා මිශ්‍රණය හදා ගන්නවා. ගොරක ග්‍රෑම් 100යි ලුණු කැට ග්‍රෑම් 300යි. ඊළඟ වැදගත් දේ තමයි අපි ජාඩි දාන භාජනය. මේක වීදුරු බෝතලයක් වෙනවා නම් වඩාත් හොඳයි. ඊළඟට බෝතලේ පියන ප්ලාස්ටික් එකක් වෙනවා නම් හොඳයි. සමහර පියන් තියෙනවා රබර් මිශ්‍ර ප්ලාස්ටික්. ඒවත් හොඳයි. මොකද මේ ගොරක ඇඹුල්නේ. ගොරකවල තියෙන ඇඹුල් වලට මෙතන යකඩ පියනක් එහෙම නැත්නම් තහඩු පියනක් තිබුණොත් ඒක මලකඩ ගන්න පුළුවන්. ඉස්සර නම් කරන්නේ මැටි මුට්ටියක තමයි මේ වගේ ජාඩි හදන්නේ. දැනුත් එහෙම හදන අය ඉන්නවා. මමත් එහෙම හදනවා. මැටි මුට්ටියක හැදුවොත් තියෙන ප්‍රශ්නේ තමයි අපිට ඒ ඇතුලේ තියෙන දේ පේන්නේ නැහැ. සමහර විට පුස් ඇල්ලුවොත් එහෙම එතකොට අපිට පේන්නේ නැහැ. මැටි භාජනයක හදනවා නම් මැටි භාජනය ඉස්සෙල්ලා හොඳට හොදලා වතුර එකක් දාලා ලිපේ තියලා ඒක චුට්ටක් තම්බන්න. ඊට පස්සේ වතුර එක ඉවත් කරලා වතුර ටික අයින් කරලා මේක හොඳට අවුවේ තියලා වේලන්න. අවුවේ තියලා වේලලා ලිපෝඩ චුට්ටක් වෙලා තියලා රත් කරලා අරගන්න. මෙච්චර හොඳට කරලා ජාඩි නරක් වෙන්න පණුව ගහන්න තවත් හේතුවක් තියෙනවා. ඒ කියන්නේ අපි මේක හදන වෙලාවේ මැස්සෝ වැහුවොත් ඔන්න ඊට පස්සේ අපි දන්නේ නැහැ අපි මේක ඇතුළට දාලා වැහුවට පස්සේ ඒකේ පණුව හැදෙන්න පුළුවන්. දැන් මේ ජාඩි එක හැදුවට පස්සේ මාස 3ක්වත් තියන්න ඕනේ. මේක සිද්ධ වෙන්නේ පැසීමේ ක්‍රියාවලියක්. ඔන්න එහෙනම් දැනගන්න මාස 3ක් ගියාට පස්සේ තමයි ජාඩි කියන තත්ත්වෙට මේක එන්නේ. අඩුම ගානේ දෙකමාරක්වත් තියන්න. එතකොට තමයි අපි ඉස්සර පොඩි කාලේ කාපු අර ජාඩිවල නියම රස සුවඳ අන්න ඒ දෙකම ලැබෙන්නේ. අනිත් පරිස්සම් වෙන්න ඕනේ දේ තමයි අපි මේ ජාඩි එක හදලා සුමානයක් විතර ගිහිල්ලා බලන්න ඕනේ ඒක ඇතුලේ පුස් කාලා එහෙම තියෙනවද කියලා. මං කිව්වේ බෝතලයක හදන්න කියලා. බෝතලයක හැදුවොත් අපිට මේක ඇතුලේ පේනවනේ. දැන් අපි ජාඩි හදලා සුමානයක් විතර ගියාට පස්සේ පිටින් බලන්න පුළුවන් සමහර විට ඇතුලේ පුස් කාලා එහෙම තියෙනවනම් ඒකට මොන හරි ඇතුල් වෙලා. එහෙම පුස් කාලා තියෙනවනම් කන්න හොඳ නැහැ. ඒක අයින් කරන්න වෙනවා. මේ කියලා දීපු විදිහට කළා නම් ඒ වගේ දේවල් වෙන්නේ නැහැ. ඒ වගේමයි දැන් බලන්නකෝ මාස 4කට පස්සේ මම මේ හදපු ජාඩි ටික ලස්සනට සුවඳට තියෙන හැටි. ඒ වගේම නරක් වෙලා පණුව ගහලා පුස් කාලා මුකුත්ම නැහැ. දැන් අපි මැටි මුට්ටියක මැටි හට්ටියක අපි දැම්මොත් පොලිතින් එකෙන් තමයි වහන්නේ. එතකොට අපිට ඇතුලේ මොනවද වෙලා තියෙන්නේ කියලා පේන්නේ නැහැ. ඒ හින්දා මේ වගේ ලොකු බෝතලයක් හොයාගන්න. ඒ වගේ බෝතලයක් හොයාගෙන හදන්න. මැටි භාජනයක හදනවා නම් අර මං කලින් කියපු විදිහට මැටි භාජනය ලෑස්ති කරගන්නවා නම් මොකුත් වෙන්නේ නැහැ. හැබැයි මේක ජාඩි කියන තත්ත්වයට එන්න කලින් ඇරලා හැම බැලුවොත් වැඩේ ඉවරයි. ඔක්සිජන් ඇතුල් වෙලා මේක පුස් අල්ලනවා. එහෙනම් අපි මේ ගොරකලුණු මිශ්‍රණය මාළුවකට දාගන්න හැටි බලමු. මේක මං කලින් ගොරක දාලා තිබුණු බෝතලයක්. මේ තියෙන්නේ රබර් මිශ්‍ර ප්ලාස්ටික් පියනක්. මූඩියක්. මේ වගේ කටලොකු බෝතලයක් තියෙනවා නම් අත දාන්න ලේසියි. ඉස්සෙල්ලාම අපි අඩියට ගොරකලුණු තට්ටුවක් අතුර ගන්නවා. ඊළඟට ලුණු වතුරෙන් ගන්න මාළු ටික ගත්තු හැටියෙම බෝතලෙට දාගන්නවා.
ඊට පස්සේ ආයෙත් ලුණු ගොරක තට්ටුවක් මෙන්න මේ විදිහට දාගන්නවා. ආයෙත් ඒක උඩින් මාළු තට්ටුවක් මේ විදිහට දාගන්නවා. මෙහෙම දානකොට මේ විදිහේ ග්ලව් එකක් අතට දාගන්න. නැත්තම් සමහර විට විස බීජ ඇතුල් වෙන්න පුළුවන්. ආයෙත් මාළු තට්ටුවක් දානවා. ආයෙත් ලුණු ගොරක තට්ටුවක් දාගන්නවා. ලුණු ගොරක දානකොට මාළුන්ගේ කෑවෙන විදියට ලස්සනට තියන්න. මේ ක්‍රමයට ඉස්සෙල්ලම ලුණු ගොරක තට්ටුවෙන් පටන් අරන් අන්තිමට ලුණු ගොරක තට්ටුවෙන් ඉවර වෙන්න ඕනේ. දැන් ඊළඟට මේ වගේ තද කරලා වහලා අරින්න නැතුව මාස 3ක් තියෙනවා. මේ තියෙන්නේ අපි ජාඩියක දාලා මාසෙකට පස්සේ. අනිත් එක තමයි අපි හරියට ජාඩි දැම්ම නම් මාසයක් ගියාට පස්සේ මෙන්න මේ ගානට වතුර උනලා තියෙනවා. මේ ගානට වතුර උනලා නැත්තම් ඒක මාසයක් තියපු එකක් නෙවෙයි. මං ඔයාලට මේක මාසෙකට කලින් පෙන්නනවා නම් මේ විදිහේ වතුර තියෙන්නේ නැහැ. එහෙනම් මේකේ පණුව හැදිලාද, පුස් අල්ලලාද, ඒ වගේ දෙයක් පෙන්වන්න බැරුව යනවා. මාසෙකට කලින් පෙන්නනවා නම් අඩිය ලුණු වතුර චුට්ටක් වගේ තියෙයි. මේ තියෙන්නේ මාස 4කට පස්සේ. මාස 3ක් තිබ්බත් ඇති. මං තව මාසයක් වැඩියෙන් තියලා පුංචි පරීක්ෂණයක් කරලා බැලුවා. ඒත් හොඳට තියෙනවා. වතුර ගොඩක් උනලා ඒ වගේම හොඳ සුවඳකුත් එනවා. අනිත් එක මේ බලන්න හොඳට තියෙනවා. බලන්න පණුව ගන්න නැතුව පුස් අල්ලන්න නැතුව හරියට හදාගන්න හැටි ඔයාලා දැනගත්තා. මේ බලන්න මේක හොඳ හරියට කරවල වගේ වෙලා තියෙනවා. මේ බලන්න ගල් වගේ එකට එක ඇලිලා තියෙනවා. ඔයාලට කියන්න මේ ජාඩියකට වඩා මේ වතුරේකට තමයි මං ගොඩක් කැමති. මේ වතුරේකට ලුණිච්ච කියලා තමයි කියන්නේ. මේ ලුණිච්ච වතුරෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒව මම තවත් වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම්. මේ වගේ මාස 3කට කලින් හදලා පැකට් කරලා ෆ්‍රිජ් එකේ දාලා තියන්න. මේ වගේ ටිකක් 3-4 වේලකට ඇති. ඒ නිසා ෆ්‍රිජ් එකේ නැතුව එළියේ තියාගන්නත් පුළුවන්. නෑයෝ යාළුවෝ පිට රටවල් වල ඉඳලා ලංකාවට එනකොට එයාලට මේ වගේ හදලා ගෙනියන්න දෙන්න පුළුවන්. හැබැයි ඉතින් පිටරට ගෙනියනවා නම් වැකියුම් කරලා ගෙනියනවා නම් තවත් හොඳයි. විද්‍යාත්මක සංයුක්තයට අනුව හරි විදියට ජාඩි දාන හැටි ප්‍රථම වතාවට අපේ අම්මා channel එකෙන් ඔයාලට ලැබුණා. මාකට් එක පැත්තේ ගියාම මේ වගේ බෝතලයක් කොහොම හරි හොයාගෙන අනිවාර්යයෙන්ම ජාඩි ටිකක් දාගන්න. දැන් මම මේ ජාඩි ටික කොටස් 3කට බෙදලා ඔතලා ෆ්‍රිජ් එකේ තියලා තියෙනවා. මේක ෆ්‍රීසර් එකේ තියනවා නම් වඩාත් හොඳයි. මේක ෆ්‍රීසර් කරලා තියනවා නම් මාස 6ක් වුණත් තියාගන්න පුළුවන්. මේ විදිහට හොඳට ඔතලා හුලං යන්නේ නැති වෙන්න එයාර් ටයිට් කන්ටේනර් එක දාලා ෆ්‍රිජ් එකේ තියන්න. අද දවසේ මම ජාඩි කරවල උයන හැටි, ජාඩි එකේ තියෙන වතුරෙන් පොල් සම්බෝල හදන හැටි කියලා දීපු වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඒ වීඩියෝ දෙකත් බලලා ඒවත් හදාගන්න. විශේෂයෙන්ම මම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ කමෙන්ට් එකක් බලාපොරොත්තු වෙනවා. ඒ විතර නෙමෙයි හැකිතාක් මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න, දන්නේ නැති යාළුවොත් එක්ක මේ ගැන කියන්න, අපේ අම්මා channel එකෙන් දැනගත්ත කියලාත් කියන්න. මොකද මේ ජාඩි හදන එක නරක වෙයි කියන බයට කවුරුත් කරන්නේ නැහැ. අද බලන්නකෝ මාස 4කට පස්සේ මම මේ ඔයාලට පෙන්නන්නේ. බලන්නකෝ මුකුත් වෙලා නැහැනේ. එහෙනම් ඔයාලත් මේ විදියටම කරොත් ඔයාලට හොඳ ජාඩි ටිකක් හම්බ වෙයි. කෑම උයනවා හදනවා කියන්නේ කලාවක් විතරක් නෙමෙයි. එතන දැනගත යුතු සැඟවුණු විද්‍යාත්මක දේවලුත් තියෙනවා. අද මම ගොඩාක් සතුටු වෙනවා ඔයාලට මේ වීඩියෝ එක දෙන්න ලැබීම ගැන. ඔයාට හිතේ අපිට දැන් ෆ්‍රිජ් තියෙනවනේ, කල් තියා ගන්න ඕනේ තරම් ෆ්‍රීසර් එකේ දාගන්න පුළුවන් කියලා. ඒ වුණාට ජාඩි කියන්නේ ඉස්සර මාළු කල් තියා ගන්න පාවිච්චි කරපු ක්‍රමයක්.
මේ වගේ අපේ රටේ තියෙන සාම්ප්‍රදායික ආහාර වර්ග නැති වෙලා යන්න නොදී ඊළඟ පරම්පරාවට හරි විදියට ලබා දීමයි මගේ අරමුණ. දැන් ඉතින් ගෙවල් වල කවුරුත් ජාඩි හිම හදන්නේ නැහනේ. හුඟක් අය බය නිසායි හදන්නේ නැත්තේ. කිසිම බයක් වෙන්න එපා. මං කියපු විදියට හදන්න මට ආපු විදියටම හොඳට ජාඩි ටික වලටත් ලැබෙයි. තවත් මාළු වර්ග වලින් මං ජාඩි දාලා තියෙනවා. ඒවත් මාස ගාන සම්පූර්ණ වුණාම මං ඔයාලට පෙන්නන්නම්. ඔයාලා ජාඩි දැම්මොත් එහෙම ෆොටෝ අරගෙන අපේම Facebook ෆෑන් පේජ් එකට ෆොටෝ ෂෙයා කරන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක හැකිතාක් ෂෙයා කරන්න. බොහොම ස්තුතියි. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න.